පමෝත් මල්ලිට ඈ උඩ ගිහිල්ලා දෙකක් කරකලා. දැන් මෙතන මේ අපේ සෙට් එකේ ඉන්නවා අපේ එරන්ද සර් මේ එක කරකන දෙක කරකන තව චුට්ටකින් තුනමත් කරකලා පෙන්නනවා නේද? ඔන්න අපේ පමෝත් පුතා දෙකක් කරකණ්ඩයි යන්නේ. එහෙනම් හැමෝටම නැවත වතාවක් කියනවා හොඳ අත්පොළ කණ්ඩායමක් ලබා දෙන්න. මිනිස්සු දැස් මේ කතාවේ පාළුවත් එක්ක මමයි තම හිතවත් සමාජ කොනක යති ගාව විසලත් මේ මනුස්සතා උඹයි බුදු රුවනක වරලත් සමාජ කොනක මම ගෙතුවේ පදවැල් මේ අම්මා තමයි මල්වත හිතේ උඩ තැනගත් හරි තැනින් පටන් ගන්න මුල් දුන්නත් එයා තමා තනි කළේ පර වෙලා කතාවත් ඇසළ දුන්නත් කතාව මං කියන්නම්. නේ කුරුම්බු ආසියාම ගහන්න ඕනේ නැත්තම් වැඩක් නෑ නේද? අපේ දිමුතු මල්ලි නේද? අපේ ලංකාවේ තිබුණා වූ මේ කරණම් ශිල්පීන්ගේ තේරීමේ තරගය තුළ මුළු ලංකාවෙන්ම දෙවෙනි ස්ථානය ලබාගත් පිනුම් ශිල්පියා තමයි අපේ දිමුතු මල්ලි. බොහොම දක්ෂයෙක්. මං ඉල්ලා සිටිනවා ඔහුට මේ සියලු දෙනාම සතුටු ගන්වලා කරකලා පෙන්නන්න උඩ ගිහිල්ලා. නැවත වතාවක් ඔබගේ සහයෝගය තමයි අපිට අවශ්‍ය වෙන්නේ. හොඳ අත්පොළ සන්නාදයක් ලබා දෙන්න.